මම අද ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙලා ඉන්නේ මෙන්න මේ කාරණා ටික දැනගත්තට පස්සේ. ඔයාට පේනවා ඇති මෙතන කැත අකුරෙන් නෝට් එකක් තියෙනවා මගේ. right? මේ නෝට් එක මෙහෙම කැතට ලියාගෙන තිබුණට right? කටුවට ලියාගෙන තිබුණට මේ නෝට් එක මේක ඔයාලගේ ජීවිතේ ඔයාලගේ ට්‍රේඩින් ලයිෆ් එක වෙනස් කරන නෝට් එකක් වෙයි. මොකද මම ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න මෙන්න මේ කාරණා ටික මට දැනගන්න වුණා. right? මේ කාරණා ටික දැනගන්න මම ඩොලර් 1000 ගාණක් මගේ නාස්ති වුණා. මට අවුරුදු 3-4ක් මගේ කැප වුණා. ඉතින් ඒ කාරණා ටික ඔයාට විනාඩි 10කින් විතර අද මම කියලා දෙන්නම්. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අනිවාර්යයෙන්ම social account follow කරලා තියාගන්න. Facebook එක, Instagram එක, TikTok එක, ඊට පස්සේ Telegram channel එක. ඒ වගේ links මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒකට හේතුව තමයි මේ crypto සම්බන්ධව ගොඩක් වැදගත් news, right? ගොඩක් වැදගත් ඒවා මේ Facebook page එකේ, Instagram එකේ හැම මම publish කරනවා. ඒ නිසා ඒවා follow කරලා තියාගන්න. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඊට පස්සේ කියන්න ඕනේ වැදගත්ම දේ තමයි මේ videos බලන ගොඩක් අය ඔයාලා channel එක subscribe කරලා නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඒකට කිසිම වියදමක් යන්නේ නැහැ ඔයාලට. subscribe button එක click කරන්න විතරයි තියෙන්නේ. right? ඒක ගොඩක් උදව්වක් වෙනවා channel එකට. ඒ වගේම ඉස්සරහට ගොඩක් වැදගත් videos ගේන්න ඒක ලොකු උදව්වක් වෙනවා. පළවෙනිම කාරණේ තමයි ඔය social media වල පෙන්නනවා වගේ TikTok එකේ ඔය YouTube එකේ හරි පෙන්නනවා වගේ 100% gain, right? හරි 1000% gain. ඔය සමහර අය පෙන්නනවා මම දැක්කම ස්ක්‍රීන්ෂොට් දානවා 100 200 300 1000ක විතර gain එකක් කරන් සමහර වෙලාවට ස්ක්‍රීන්ෂොට් දානවා, right? ඒ වගේ ඒවට අහු වෙන්න එපා. එහෙම හැමදාම ගන්න බෑ. right? ඩොලර් එකක් දෙකක් වගේ දාලා, right? 100x විතර leverage කරලා, right? ඒ වගේ කාට හරි එකපාර සල්ලි හොයන්න පුළුවන් වෙන්න පුළුවන්, right? එක ට්‍රේඩ් එකක් දෙකක් වින් කරන්න පුළුවන්. එයාලා කරන්නේ ඒකේ ස්ක්‍රීන්ෂොට් ගහගෙන හැමතැනම දාන එක. එහෙම නැත්නම් හැමදාම ඕනේ සතියක සැරයක් විතර 200% 300% කියන්නකෝ, right? ගන්න පුළුවන් කවුරු හරි ඉන්නවා නම් එයා Facebook එකේ හරි YouTube එකේ හරි වීඩියෝස් හරි ස්ක්‍රීන්ෂොට් හරි දදා ඉන්නේ නැහනේ. ඇයි එයාට හැමදාම සතියක සැරයක් එයාගේ සල්ලි 3 ගුණේ 4 ගුණේ කරන්න පුළුවන් නේ, right? නැත්නම් 1000% ගේන් එකක් පෙන්නන කියන 10 ගුණයක් කරන්න පුළුවන් එයාට තියෙන සල්ලි. එහෙමනම් එයාලා ලංකාවේ ඉන්න ලොකුම කෝටිපතියෝ වෙන්නේ. ඒ නිසා එහෙම කරන්න බෑ. එහෙම ට්‍රේඩ් කරන්න ගිහිල්ලා තමයි ඔයාලගේ account එක ඔයාලට නැති වෙන්නේ. අන්නේ මානසිකත්වයෙන් මුලින්ම මිදෙන්න ඕනේ. මම personally, right? මෙච්චර කාල ට්‍රේඩ් කරපු මම personally මම සාමාන්‍යයෙන් ට්‍රේඩ් එක ප්‍රොෆිට් එක මම බලන්නේ 20% විතර, right? 20%, right? 30%, right? සමහර විට 10%. සමහර වෙලාවට ස්පොට් එකේ 5% 6% ගේන් එකක් තමයි අපි ගන්නෙ. නමුත් අපි continuously, right? ඒක දිගටම consistently ගන්න නිසා ඒ ප්‍රොෆිට් එක එකතු වෙලා compound වෙලා ඒක මාසයේ අන්තිමට නැත්නම් ඒක අවුරුද්දේ අන්තිමට ලොකු ප්‍රොෆිට් එකක්, right? අපේ account එකට කවදාවත් ලොකු risk එකක් එන්නේ නැහැ. මොකද අපි පොඩි ප්‍රොෆිට් තමයි බලන්නේ. ලොකු home run කියලා කියන්නේ මේ ලොකු ප්‍රමාණයක් සල්ලි එකවර හොයන්න උත්සාහ කිරීම, right? එහෙම දෙයක් නෑ trading. ඒ gambling, right? trading කියන්නේ වෘත්තයක්, right? ඒකෙදි අපි මේ වගේ percentage තමයි බලන්නේ. ඔයාට 20% gain එකක් ගන්න පුළුවන් trade එක ඒක ලොකු ප්‍රමාණයක්, right? මම සමහරට group එකේ ඉන්න අය දන්නවා ඇති VIP group එකේ මම සමහරට 10% විතර gains ගන්නවා. 11% මේ දවස්වල ගත්ත 6% 7% වගේ ගන්නවා, right? ඒවා හොඳ gains, right? මොකද ඒ වගේ ලොකු අපි ඒවා එකතු වෙලා අපිට මාසෙ අන්තිමට ලොකු profit එකක් එන නිසා. ඉතින් මේත් එක්කම ඔයාලා දැනගන්න ඕන දෙයක් තමයි මේක අර මීටර් 100 තරඟයක් නෙවෙයි, right? මේක මැරතන් එකක්, right? මීටර් 100 තරඟේ වගේ වේගෙන් එකවර දුවාගෙන යන්න ඕනේ, right? මේක මැරතන් එකක්. අපි හිමීට තමයි යන්නේ. හැබැයි අපි වේගෙන් දුවන්නෙත් නෑ, හිමීටම දුවන්නෙත් නෑ. අපි එක ගානෙන් දුවනවා. මොකද අපි දන්නවා මේක කෙටි දුර තරඟයක් නෙවෙයි, මේක කාලයක් තිස්සේ යන්න ඕන තරඟයක්, right? ඒතකොට අපි ඔය වේගින් දැන් අපි මැරතන් එකක් කියලා දැනගෙන අපි යම්කිසි ගානකට තරඟේ යනකොට අපිට පේනවා ළඟින් යන වේගින් කට්ටිය දුවාගෙන, right? මීටර් 100 දුවනවා වගේ වේගින් දුවගෙන යනවා. ඒතකොට අපි මොකද වෙන්නේ? අපිට hina යනවා, right? ඇයි ඔය මීටර් 100 වගේ දුවනවා වගේ වේගින් දුවාගෙන යන්න බෑනේ මැරතන් එක. ටික දුරක් යනකොට එයාලා හති වැටෙනවා, right? ඉන්ජර්ඩ් වෙනවා, හති වැටෙනවා, ඉන්ජර්ඩ් වෙනවා. එයාලා මගේ වැටිලා ඉන්නවා. අපි යනකොට අපි හිමීට මැරතන් එකේ ටික දුරක් යනකොට අපිට පේනවා අර කලින් මීටර් 100 දුවනවා වගේ වේගෙන් දුවපු අය මග වැටිලා ඉන්නවා, right? ඒ නිසා අන්නේ මෙන්ටැලිටි එක හදා ගන්න, right? මේක මැරතන් එකක්. මේක හිමීට අපි ගමන යන්නේ.
හැබැයි අපි දන්නවා අපි කාලයක් තිස්සේ මේක ගමන යන්න ඕනේ right හිමීට තමයි යන්නේ එක වේගයකින් එක මට්ටමකින් දිගටම යනවා right කවදාවත් 100 200 ගේන්න අපි හොයන්නේ අපි 120 30 right ඒ වගේ ගේන්ස් තමයි ගන්නෙ. ඉතින් මේ ලෝන් රන් එක නැත්නම් මේ මැරතන් එක කොච්චර කාලෙද කිව්වොත් මම මේ මැරතන් එක දැන් අවුරුදු 4ක් විතර දුවනවා. right අවුරුදු 4කට වඩා මේ මැරතන් එක දුවනවා. මීටර් 100 වගේ දුවන්න ගියා නම් මම මෙලාට හති වැටිලා වෙන ජොබ් එකක් හොයාගෙන. right මැරතන් එකක් වගේ දුවන නිසා තමයි මේ අවුරුදු ගාණක් මෙහෙම ගියේ. right අවුරුදු ගාණක් මෙහෙම යන්නේ. ඒ නිසා මේක හොඳට ඉගෙන ගන්න. අනික් කාරණා මේක හොඳට ඉගෙන ගන්න මේක ට්‍රේඩින් ජොබ් එකක් විදියට කරන්න. ඔයාට අඩුම right ඔයාට අඩුම අවුරුදු 3ක්වත් යනවා. මෙන්න මේක වැදගත් right ඔයාට මාසෙන් දෙකෙන් ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න බෑ. ලොන් ටර්ම් ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් වෙන්න බෑ මාසෙන් දෙකෙන්, right? ඔයා දැන් අපේ Patreon group එකට සම්බන්ධ වුණත් ඔයා මාසෙන් දෙකෙන් හොඳ ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙයි කියලා කියන්න බෑ, right? ඒකට අඩුම right මාස 6ක්වත් යනවා, right? අඩුම මාස 6ක්වත් යනවා. හැබැයි හොඳ කොන්ෆිඩන්ට් පිටව ට්‍රේඩ් කරන්න ඕන නම් අඩුම අවුරුදු 3ක්වත් යනවා. මේක අනිවාර්යෙන්ම ඔළුවේ තියාගෙන ට්‍රේඩින් වලට එන්න. ඔයා කැම්පස් එකට ගියොත් ඔයා මොන හරි දැන් IT ඩිග්‍රී එකක් හරි කරන්න ගියොත් ඔයා අවුරුදු ගාණක් කරන්නේ right කැම්පස් එකේ අවුරුදු 3 4 5 කරන්නේ right. ඒ ඉස්සරහ එළියට ඇවිල්ලා හොඳ ජොබ් එකක් කරන්න ඒ වගේ තමයි ට්‍රේඩින් උත් right. ට්‍රේඩින් අද ඇවිල්ලා හෙට සල්ලි හොයන්න බෑ. right මේක හිමීට යන්න ඕන ගමන පොඩි කැපිටල් එකකින් පටන් ගන්න කැපිටල් එක ග්‍රෝ කරගෙන යන්න ඕන ගමන අවුරුදු 3ක් විතර හොඳට ස්ටඩි කරලා right ඔයාට කොන්ෆිඩන්ස් එකක් තියෙනවා නම් අවුරුදු 3න් පස්සේ ඔයාට හොඳ ගාණක් මේකෙන් හොයන්න පුළුවන්. හරි අනෙක් වැදගත්ම දේ තමයි රෝන් ටීචින් කියන එක right ඔයා ඉගෙන ගන්න කාගෙන්ද කියන එක. ඔයා ට්‍රේඩින් ඉගෙන ගන්නේ ගිය මාසේ නැත්නම් මාස 2-3කට කලින් ට්‍රේඩින් කරන්න ආපු එක්කෙනෙක්ගෙන් නම් ආයෙ කතා කරලා වැඩක් නෑ right ඔයා ට්‍රේඩින් ඉගෙන ගන්න ඕනේ මේ ෆීල්ඩ් එකේ අවුරුදු 3-4ක්වත් right හිටපු එක්කෙනෙක්ගේ right ලොකු ප්‍රොෆිට් හොයන්නේ නැති right continuously right එක දිගට අවුරුදු 3-4ක් ප්‍රොෆිට් ගත්ත එක්කෙනෙක්ගෙන් තමයි ඔයා ඉගෙන ගන්න ඕනේ right බොරුවට එක strategies කියා බොරුවට 20x 30x leverage කරලා මේ trading කියන්නේ gambling එකක් වගේ trade කරන traders ලාගෙන් ඉගෙන ගන්න යන්න එපා. එහෙම කරොත් ඔයාට දුර ගමනක් යන්න බෑ. ඒක නිසාම තමයි මම Patreon group එක create කරේ right Patreon group එක join වුණාට පස්සේ ඔයාට මගේ VIP Telegram channel එකට join වෙන්න පුළුවන් right Patreon group එක ඇතුලේ මම daily videos කරනවා හැමදාම market එක analyze කරලා trading videos කරනවා right ඒ වගේ ඔයාලට ගොඩක් ඉගෙන ගන්න පුළුවන් right education පැත්ත මම cover කරනවා right ඒකයි ගොඩක් අය course එකක් කරන්න කියද්දිත් මම course කරන්න නැතුව මේ VIP group එක පටන් ගත්තා Patreon group එක මොකද course එකක් කරලා මේක පැය දෙක තුනේ උගන්වන්න පුළුවන් දෙයක් නෙවෙයි right මේක මාස ගාණක් යනවා හිමීට තමයි මේක කියලා දෙන්න ඕන right ඔයා ට්‍රේඩින් කරේ නැතත් ඔයාට ඉගෙන ගන්න ගොඩක් තියෙනවා group එකට join වෙන්න. ඒක නිසා description එකේ මම link එක දාන්නම් right ඒ link එකෙන් ගිහලා ඔයාට Patreon එකට join වෙන්න පුළුවන්. මම ගොඩක් අය ගන්නෑ මං අන්තිමට බලනකොට තව 30 දෙනෙකුට වගේ තමයි අවස්ථාව තිබුණේ right ඔයා ඉක්මන් කරොත් join වෙන්න පුළුවන්. මොකද ගොඩක් අය ගත්තොත් මට මේක control කරගන්න බෑ මොකද group එකට join වුණාට පස්සේ ඔයාට මාව personally contact කරගන්න පුළුවන් right මේකට ගොඩක් අය join වෙනකොට හැමෝම මගෙන් ප්‍රශ්න අහනකොට මගේ වෙලාව ගොඩක් යනවා එයාලට උත්තර දෙනකොට ඒක හින්දා ගොඩක් අය join කරගන්න මගේ අදහසක් නෑ. ඒ නිසා මම ඒක limit කරා තව 30 දෙනෙකුට වගේ තමයි chance එක තියෙන join වෙන්න right ඊට පස්සේ අනික් වැදගත්ම දේ තමයි ඔයා දැනගන්න එක මහා ලොකු ගොඩක් indicators දාගෙන trade කරන එක right ඔයාලා පුරුදු වෙලා ඉන්නේ YouTube එකේ ඔය TikTok එකේ පෙන්නන අය එක trading ඒ කියන්නේ indicators පෙන්නනවා දැන් අපිත් කතා කරනවා right ඒ කියන්නේ views target කරන videos වලදී අපිත් කතා කරනවා එක indicators right මොකද ගොඩක් අය ඉල්ලන නිසා සමහරලාට RSI එක ගමුකෝ right ඒ වගේ videos right ඊට පස්සේ වෙන indicators moving average right moving average දෙකක් use කරලා කොහොමද trade කරන්නේ ඔන්න වගේ videos ගොඩක් අය ඉල්ලනවනේ ඒකට අපිත් ඒවා කරනවා නමුත් ඒ වගේ indicators ගොඩාක් දාගෙන trade කරන්න යන එක හරිම වැරදි දෙයක් right එහෙම indicators ගොඩක් දාගත්ත එක trade කරන්න බෑ ඒකට හොඳම උදාහරණය මොකක්ද දන්නවද ඔය indicators දාගෙන trade කරන්න පුළුවන් නම් right ලෝකේ හැමෝම right profitable traders ලා වෙන්නේ right indicators 20ක් විතර දාගන්නවා ඔන්න trading කරමින් enter වෙන indicator එකක් බලලා right එහෙමනම් හැමෝටම හොඳ trading කරන්න පුළුවන් වෙන්න පුළුවන් නේ නැත්නම් ලෝකේ තියෙන හොඳම indicator එකක් හදනවා right කට්ටියම එකතු වෙලා right හොඳට coding කරලා හදනවා එහෙම කරා කියලත් සාර්ථක ට්‍රේඩර් කෙනෙක් වෙන්න බෑ. ඒකට හේතුව තමයි මේ indicators ගොඩක් ඒවා lagging indicators. ඒ කියන්නේ indicator එක වෙනස් වෙන්නේ market එක move වුණාට පස්සේ. RSI එකත් එහෙමයි. right? indicator එක වෙනස් වෙන්නේ market එක move වුණාට පස්සේ. ඒ නිසා indicator එකක් මත indicators කීපයක් මත රඳා පවතිලා අපිට trading කරන්න බෑ.
අපිට ඒකට මාකට් එක ගැන ඕවරෝල් බලන්න ඕනේ. මාකට් එක කොහොමද තියෙනවනම් අහසට ගිහිලා බලන්න ඕනේ බ්‍රෝඩ් පික්චර් එක. රයිට්. මාකට් එකේ සැබෑ ස්වරූපය උඩේ ඉඳන් බලන්න ඕනේ. රයිට්. එහෙම කරොත් විතරයි අපිට ට්‍රේඩින් කරන්න පුළුවන්. මාකට් එක අඳුර ගන්න ඕනේ. මාකට් එක තේරුම් ගන්න ඕනේ. ඒකට මහා ලොකු ඉන්ඩිකේටර්ස් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට වොලියුම් එක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. රයිට්. මොකද වොලියුම් එකෙන් අපිට මාකට් එක ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. රයිට්. මාකට් එකට එන වොලියුම් එක. රයිට්. වොලියුම් එක කියන මාකට් එකේ ට්‍රේඩර්ස්ලා කොච්චර ඉන්නවද? ඒ වොලියුම් එක මාකට් එකට එන කැපිටල් එක. රයිට්. ඒක ගැන අවබෝධයක් ගන්න අනිවාර්යෙන් වොලියුම් එක අවශ්‍ය වෙනවා. මොකද වොලියුම් එක ගොඩක් තියෙනවා නම් මාකට් එකේ ඒ යන ට්‍රෙන්ඩ් එක රයිට් කන්ටිනියස් වෙන්න පුළුවන්. නමුත් වොලියුම් එක අඩු වෙනවා නම් ඒ යන ට්‍රෙන්ඩ් එක අනිත් පැත්තට හැරෙන්න පුළුවන්. මම මේ සරලව කිව්වේ වොලියුම් එකත් එක්කම යන මේ ට්‍රෙන්ඩ් එක රයිට්. මෙන්න මේ දෙක වැදගත්. වොලියුම් එක වැදගත්. ඊට පස්සේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අඳුර ගැනීම වැදගත්. රයිට්. ඒක වැදගත් කොහොමත්. ඊට පස්සේ වැදගත් දෙයක තියෙන සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස්. රයිට්. කොහෙන්ද සපෝට් එක තියෙන මාකට් එකේ කොහෙන්ද රෙසිස්ටන්ස් එක තියෙන්නේ. රයිට්. ඒ රෙසිස්ටන්ස් එකට යනකොට වොලියුම් එක මොකද වෙන්නේ? ට්‍රෙන්ඩ් එක මොකද වෙන්නේ? ඔන්න ඔය කාරණා ටික තමයි දැනගන්න ඕනේ. මහා ලොකු දෙයක් නෑ. රයිට්. හැබැයි මේ දෙක දැනගත්ත කියලා එකවර ට්‍රේඩ් කරන්නත් බෑ. මේක පාවිච්චි කරන විදිය අවුරුදු ගාණක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. රයිට්. ඒ යන අවුරුදු ගාණ ඔයාලට ඉතුරු කරගන්න පුළුවන් ගෲප් එකත් එක්ක ජොයින් වුණොත් අපි Patreon ගෲප් එකත් එක්ක ජොයින් වුණොත් මොකද මම අවුරුදු ගාණක් ඉගෙන ගත්ත ඒවා ඔයාලට මම මාස කිහිපෙන් මම කියලා දෙන්න උත්සාහ කරනවා. අනිත් දේ තමයි මේ supply and demand. රයිට්. ඒක මට අමතක මේ supply and demand කියලා concept එකක් තියෙනවා. මේක ගැන පොඩි අවබෝධයක් තිබ්බහම අපිට ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දේ රයිට්. ඔය කොච්චර දේවල් දැනගත්තත් වැඩක් නැහැ. ඔයා වෙන්න මේ දේ දැනගන්න නැත්තම්. ඒ තමයි කැපිටල් එක මැනේජ් කරන එකයි රිස්ක් එක මැනේජ් කරන එකයි. රයිට්. ගෲප් එකට ජොයින් වෙන හැමෝටම මම මුලින්ම කියන දෙයක් තමයි ඔයාගේ කැපිටල් එක ඔයා තේරුම් ගන්න ඕනේ. රයිට්. කැපිටල් එක හරියට මැනේජ් කරගන්න ඕනේ. රිස්ක් එක හරියට මැනේජ් කරගන්න ඕනේ. කැපිටල් එකයි රිස්ක් එක ඒ දෙකම එකට යනවා. රයිට්. මැනේජ් කරන්න නැතුව ඔයාට ලොකු ගමනක් යන්න බෑ. මම පර්සනලි රයිට් මම පර්සනලි එක බයි ලෙවල් එකට එක බයි ලිමිට් එකට එක ටෝටල් පොසිෂන් එකට මම එකවර එන්ටර් වෙන්නේ නැහැ. නමුත් එන්ටර් වෙන එක බයි ලිමිට් එකට මම දාන්නේ මගේ ට්‍රේඩින් කැපිටල් එකෙන් රයිට්. පෝර්ට්ෆෝලියෝ එකෙන් නෙවෙයි, පෝර්ට්ෆෝලියෝ කැපිටල් එකෙන් නෙවෙයි, ට්‍රේඩින් කැපිටල් එකෙන් 1% රයිට්. 1% only රයිට්. 1% විතරයි රයිට්. ඔයාට මේක දකින්නකොට විහිළුවක් කියලා හිතෙන්න පුළුවන්. නමුත් රයිට් මේක තමයි 99.99%ක්ම රයිට් හැමදාම වින් කරන්නේ මෙන්න මේ ක්‍රමේ නිසා. අපි එන්ටර් වෙන හැම ට්‍රේඩ් එකක්ම වින් කරන්නේ රයිට්. අපි එන්ටර් වෙන හැම ට්‍රේඩ් එකක්ම ප්‍රොෆිට් එකක් එක ක්ලෝස් කරන්නේ මෙන්න මේ ස්ට්‍රැටජිය නිසා. 1% රයිට්. ඔයාගේ කැපිටල් එකෙන් ට්‍රේඩින් කැපිටල් එකේ 1% තමයි අපි එක ට්‍රේඩ් එකකට දාන්නේ. රයිට්. මේක වැඩි වෙන්න පුළුවන් රයිට්. බුල් රන් එකකදී මේක වැඩි වෙන්න පුළුවන් 2% 3%. හැබැයි උඩරිම ගියත් යන්නේ 5% රයිට්. මෙන්න මේ concept එක වැදගත් රයිට්. මේක මම දැකලා නෑ YouTube වල කතා කරනවා රයිට්. කට්ටිය බෝර් ඉන්නේ මේක කතා කරනකොට. අයි 1% කියලා කියපු ගමන් YouTube වීඩියෝ එක බලන්න නැතුව යනවා රයිට්. ඉතින් කවුරුත් කතා කරන්නේ නෑ. අනිත් දේ තමයි risk එක manage කරනකොට රයිට්. future trading කරනකොට මම leverage කරන් 2x රයිට්. bull market එක confirm වෙලා උඩට යනවා නම් 3x නැත්නම් 4x leverage කරන්න පුළුවන්. නමුත් තාම මම leverage කරන්නේ මේ කාලේ 2x right. මොකද මේ bear market එක තාම invalidate වෙලා නැති නිසා right. bull market එක confirm වෙලා නැති නිසා තාම 2x. ඒ හිතන්නකො එතන මේක කියනකොට කට්ටියට ඇති වෙන සිතුවිලි right 1% capital එකෙන් 1% ලු දාන්නේ 2x ලු leverage කරන්න right. මේකම ඇතින ඔයාට මේ වීඩියෝ එක බලන්න තු හැරලා යන්න. ඒ නිසා right මේව කට්ටිය කතා කරන්නේ. මොකද මේවා සුරංගනා කතා නෙවෙයිනේ. මේවා තමයි පොළොවේ පය ගහලා ඉන්න traders කරන දේවල් right. නැත්තම් professional විදිහට full time trade කරන අය මෙහෙම තමයි කරන්නේ. හැබැයි මෙහෙම කරන අය මෙහෙම කතා කරන්නේ. දැන් මං උනත් මගේ කවුරු හරි trading කරන යාළුවෙක්ට කිව්වොත් එහෙනම් මම දාන්න මයි capital එකෙන් 1% මම 2x leverage තමයි කරන්න කියලා කට්ටිය hina වෙයි නේද? අයියෝ 2% leverage කරන්න කියලා හරි නේද? ඒක මෙහෙමයි. දැන් ඔයාලා දැකලා තියෙන 10x 20x leverage කරනවා. නමුත් 2x කියන්නේ ලොකු leverage එකක්. ඒ කියන්නේ ඔයා trade එකකින් හිතන්න මම spot trade කරලා right. ඒ කියන්නේ 1x leverage කරලා ඩොලර් 1000ක් හොයනවනම් එක trade එකකින් මේක 2x leverage කරොත් එහෙම මේක ඩොලර් 2000ක් වෙනවා. ඒ කියන්නේ කොච්චරක්ද? මේ ඩොලර් 1000ට වඩා කොච්චර වැඩිවීමක්ද? 100ට 100ක වැඩිවීමක්. right. එක trade එකකින් මට 100ට 100ක වැඩිවීමක් ගන්න පුළුවන්. දෙගුණයක profit එකක් ගන්න පුළුවන් 2x leverage කරලා. risk එක ගොඩක්ම අඩුයි. right. risk එක ගොඩක්ම අඩු කරලා 2x leverage විතරක් කරලා මට ඩොලර් 1000ක් හොයපු එක ඩොලර් 2000ක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මගේ profit එක 100ට 100කින් මට වැඩි කරගන්න පුළුවන්.
ඉතින් එහෙම කරන්න පුළුවන්කම තියෙද්දි මම මොකට ලොකු මේ ඒව බලන්නේ ලොකුවට ලෙවරේජ් කරන්නේ ඇයි මම ගන්න ප්‍රොෆිට් එක ස්පොට් එකේ ට්‍රේඩ් කරලා මට ඒක දෙගුණයක් කරගන්න chance එකක් දීලා තියෙනවා නම් කිසිම රිස්ක් එකක් නැතුව ඒක තමයි මම කරන්නේ. ඒ කියන්නේ 10x වගේ ලෙවරේජ් කරලා මම ඒක 10 ගුණයක් කරන්න යන්නේ මට දෙගුණයක් කරාම ඇති. right ඔන්න ඔය මයින්ඩ්සෙට් එක ඔන්න ඔය හිතන විදිහ වෙනස් කරගන්න ඕනේ. මෙන්න මේක හරිම වැදගත්. ඊට පස්සේ තමයි වැදගත්ම කාරණේ respect trading. right trading වලට ගරු කරන්න ඕනේ. right trading කියන්නේ වෘත්තියක්. right trading කියන්නේ gambling නෙවෙයි. ඒ වගේම trading කියන්නේ මේ ඉක්මනින් සල්ලි හොයන්න තියෙන ක්‍රමයක් නෙවෙයි. right මේක හොඳට තේරුම් ගන්න. trading කියන්නේ ඉක්මනින් කෝටිපතියෝ වෙන්න, ඉක්මනින් සල්ලිකාරයෝ වෙන්න හොයාගත්ත ක්‍රමයක් නෙවෙයි. trading කියන්නේ වෘත්තියක්. right අපි වෘත්තිමය වශයෙන් මේවා trading කරන්නේ. right අපි ගොඩාක් සල්ලි එකවර හොයන්න යොදා ගන්න ක්‍රමයක් නෙවෙයි trading කියන්නේ. right ට්‍රේඩින් කරනකොට කරන්න ඕන දේවල් කීපයක් තියෙනවා. ඔයාගේ එන මිස්ටේක්, ඔයා වින් කරන ඒවා, ඔයාගේ ප්‍රොෆිට් හැමදාම ලියන්න ඕනේ. මේක තමයි කියන්නේ ජර්නලින් කියලා, right? ඔයා ජර්නල් කරන්න ඕනේ, right? ඔයාගේ ඩයරි එකක් තියෙනවා, ට්‍රේඩින් ඩයරි එකක්, ට්‍රේඩින් ජර්නල් එකක් තියෙනවා. හැමදාම ඔයා ලියන්න ඕනේ. නැත්නම් Google Sheet එක හරි මේන්ටේන් කරන්න ඔයාගේ ට්‍රේඩින්, right? මොනවාද ඔයාට වැරදුනේ කියලා ඔයා සඳහන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ කැපිටල් එක ඔයාගේ ඔළුවේ තියෙන්න ඕනේ, right? ඒ කැපිටල් එක කොච්චරද මේ ට්‍රේඩ් එක දැම්මේ මේ ට්‍රේඩ් එක ලොස් වුණා මයි කැපිටල් එක කොච්චරක් අඩු වෙනවද රයිට් ඒක ඔළුවේ තියෙන්න ඕනේ. ඔයාගේ chart එක දිහා රයිට් දැන් මම ස්වින් ට්‍රේඩර් කෙනෙක් විදිහට මම chart එක දිහා හැම වෙලෙම බලන්නේ. මට දවසට පැයක් ඇති මේ chart ඇනලයිස් කරලා සේරම ට්‍රේඩින් ඒ දවස් දෙකකට ප්ලෑන් කරන්න මට දවසට පැයක් ඇති. රයිට් මුළු සතියෙම උනා ට්‍රේඩ් ප්ලෑන් කරන්න මට දවසට පැයක් ඇති. ඒ මම ස්වින් ට්‍රේඩින් කරන නිසා මගේ ස්ට්‍රැටජි එක මම හදලා තියෙන්නේ එහෙම රයිට්. ඉතින් ඒ ස්ට්‍රැටජි ෆලෝ කරන්න පුළුවන් ඔයාට Patreon එකට join වුණොත් කොහොම හරි ඒ ස්ට්‍රැටජි මම හදලා තියෙන්නේ ඒ විදිහට රයිට්. එතකොට ඔයාට ගැළපෙන ස්ට්‍රැටජි එකක් හදා ගන්න ඕනේ. ඒ ස්ට්‍රැටජි එකට අනුව යනකොට අනිවාර්යයෙන්ම ට්‍රේඩින් ජර්නල් එක මේන්ටේන් කරලා ඔයාගේ වෙන මිස්ටේක්ස් ලියන්න ඕනේ. හරි. එතන මම කියන්න ගිය ඔයාලට දැන් දවසට ඔයාගේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට අනුව දවසට පැයක් ඇතිනම් ට්‍රේඩින් කරන්න රයිට් chart analyze කරන්න. අනෙක් හැම වෙලේම chart එක දිහා බැලුවේ නැතුණාට ඔයාගේ ඔළුවේ තියෙන්න ඕන දේ තමයි මේ chart එක දැන් කොහොම වෙනස් වෙනවද right මේක මෙහෙම වෙනස් වුණොත් මම මේ trade එකට එන්න වෙනවා ඒක අර ඔළුවේ ඒක ඇඟේ තියෙන්න ඕන ඒක අමතක කරලා ජීවත් වෙන්න බෑ right chart එක දිහා බලන්න නැතුව ඉන්න පුළුවන් right වෙන වැඩ කරන්න ඕනේ මං කියන්නේ හැම වෙලේම ඔළුවේ තියාගෙන කල්පනා කර කර ඉන්න කියලා නෙවෙයි නමුත් right මේක ඇතුලේ ජීවත් වෙන්න ඕන right මේකට ගරු කරන්න ඕනේ මොකද අපි ජීවත් වෙන්නේ අපි සල්ලි හොයන්නේ මේකෙන් right අපි ඉක්මනට කෝටිපතියෝ කරන්න තියෙන දෙයක් නෙවෙයි වුණාට right මෙච්චර දේවල් ලයිෆ් එකේ කරලා තියෙන්නේ right මේ වගේ goals අපි achieve කරලා තියෙන්නේ මෙන්න මේ trading නිසා ඒක අමතක කරන්න හොඳ නැහැ මම කවදාවත් ඒක අමතක කරන්නේ නැහැ right trading නිසා තමයි මම ලයිෆ් එකේ මෙච්චර targets වලට මං ගිහිල්ලා තියෙන්නේ right අන්න ඒ ගරු කිරීම හැමදාම trading වලට තියෙනවා right ඉතින් ඔන්න ඔය දේවල් හිතේ තියාගන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරගන්න right එතකොට subscribe count එක වැඩි වෙනකොට මම කරන videos වල quality එක right ඒකෙන් දෙන දැනුමත් මම වැඩි කරනවා right ඒ වගේම subscribers ලක්ෂයට ආවට පස්සේ මම ඔයාලට live trading කරලා පෙන්නනවා right subscribers ලක්ෂය පැන්නුවට පස්සේ මම live වාට right live sessions කරනවා live trading කරලා right ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරගන්න හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු එතකන් ඔයාලට සුබ දවසක්